යවන්න එහෙම ඕන. එවමු නේ. එතකොට වෙනත් වැඩක් නෑ නේ. කැප් එක. හරිද? හරි නේ. ආ. ඔන්න ලස්සනයි නේ කැප් එක. ඔව්. ඈ? ලස්සනයි. කන්නඩිය දාගන්න ඕන හරියට. කණ්ණාඩියක් කොහොමද බලන්න? කන්නඩි නෑ නේ. හරි. දැන් මේ ටී-ෂර්ට් එක ගලවන්න. ආ ඔව් බලන්න. ඔව් ගලවන්න. ආය අලුතෙන්ම බඩු ගෙනත් තියෙන්නේ ඈ. හ්ම්. අට ආ. යාම් පෙල්ලමේ. ඒ පිච්චිලාද? පොඩි ගල ඉස්පිතාලේ කියන. අදන්න බැන්න. ආ, මේක ඇඳ ගන්න බලන්න. ගන්න මං කියා. බලමු බලමු අපි. මේක ඇඳ ගන්න. ඇඳ ගන්න ඇඳ ගන්න මේක ඇඳ ගන්න ඕන. අර වැඩ කරන්න පුළුවන් දන්නේ නෑ. හරි හරි ඔයා වැඩ කරන්න ඔය ඇඳගෙන තමයි ඔයා ලස්සනට යන්න ඕන වැඩ කරන්න. නැද්ද? ලස්සන ලස්සන මගේ යාළුවා. අන්න ඕක තමයි කිව්වේ. අන්න කොට. අන්න ඕක තමයි උඩ ඉඳන් කිව්වේ. ලස්සන ලස්සන මගේ ආදරේ. එහෙම ලස්සන නෑ හැම ආදරයක්ම. ඕගොල්ලන්ට ආදරේ නැතුව. අනිත් පැත්ත අනිත් පැත්ත. අයියෝ සුදු නෝනාට වෙන්න මේ පැත්ත නේ. දන්නවා මෙයා සුදු නෝනා තමයි බඳින්නේ. බඳින්නේ. ඔව් මං ආ මේ මේක ටිකක් ලොකු වැඩි. මේක ඔයා අරන් ගිහලා හදලා අඳින්න ඈ. මේක වෙන එකක් දෙන්නම් මං ඈ. හරිද? ආ මේක අඳින්න බලන්න. දැන් මේ සුදු නෝනා කොහේ ඉන්නේ? ආ මේක ඇති. ආ ඒක නම් නළුවෙක් වගේ. පාර වැඩ. නළුවෙක් වගේ ඉන්න ඈ මේක ඇඳම. හම්බුණා කතා කරා. ඈ. කොහේ එන්නේ කරේ වෙනවද? ආ, මේක දාන්න. කෙතෙක් කැලේ යනවාද කියලා අහලා තියෙනවා. මේක මේක කැලේ යනවා. දැන් අහලා තියෙන්නේ නේද? ඔයාට ෆෝන් එක නෑ කිව්වා නේද? නෑ නෑ. ආ මේ ෆෝන් එකේ බැටරියක් දාගන්න ඕනේ ඈ. අලුතෙන් ගත්තා මම මේ ෆෝන් එක. මේ ෆෝන් එකේ බැටරියක් දාගන්න ඕන. හරි. හරි? හරි. ඒතර කෑල්ලත් එක්ක කතා ඔව් කෑල්ලත් එක්ක කතා කරන්න අර මේ ඔය තැන් තැන් වල යන්න ඕනේ නෑ. මේ මේක තියාගන්න ඕන කෑල්ලට කතා කරන්න. ආ. ආ ෆෝන් එක. තොප්පියක් දාගන්න. ආ මේ කලිසම. කලිසම පස්සේ ඇඳින්න. තියෙනවා කලිසමක් තියෙනවා. ඒක ඇඳ ගන්න ඕන. ඔක උඩින් ඇඳන හරි. උඩින් අඳින්න. ආ මේ. හරියටම. ආ. ඔක උඩින් අඳින්න. ආ මේක උඩින්. මං හෙට සපත්තු දෙකක් ගෙනත් දෙනවා මෙයාට. හ්ම්. කොල්ලා ඉතින් පවුනේ නැද්ද? හ්ම්. ආ අඳින්න බලන්න. එතකොට සුදු නෝනා දැන් එක්ක නෑ. ඈ? සුදු නෝනා කළු නෝනා ඔක්කොම සෙට් නෑ නෑ සුදු නෝනා බඳින්නේ. මගේ ආදරේ. ආදරේ ආදරේ. ඒ වගේ නෑ ආදරේ වෙන්න ඕනේ. ආ ඒක තමයි. ඈ? ආ ෂා මාරු ඈ. දැක්කනේ. මොකද බෙල්ට් එකක් දාන්න. මා බෙල්ට් එකක් දාගන්න මේ ඔක සයිස් වැඩි ටිකක්. කමක් නෑ නූලකින් හරි දැනට බැඳ ගන්න. ඔව්. නූලකින් හරි ගැට ගහගෙන ඕක. දැන් දැක්කා. හ්ම්. ආ මේ ෆෝන් එක තියාගන්න ඕන ඔයාට මේ කෑල්ලට මල් කඩන්න ඈ. හරි? හරිද? බැටරියක් දාගන්න. බැටරියක් ඔය බැටරියක් දාගන්න ඕන. සතුටුද? සතුටුයිද? කැප් එකකුත් හම්බුණා. ගොඩක් සතුටුයි. ආ. සතුටු සතුටු. තව මොනවද ඕනේ? දැන් ඊළඟ තෑග්ග හරියට හදාගන්න. ඊළඟ තෑග්ග මම දෙන්න. ඔයාලා ආයෙ මොනවද ඕන? ආයෙ මොනවද ඕනේ?.